Learn English with Harsh YouTube channel එකට ඔයාලව අදත් සාදරයෙන් පිළිගන්නවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 22 වන පාඩම මේ විදිහට පටන් ගන්න තමයි මම අද සූදානම් වෙන්නේ. ඉතින් අද නම් මුලින්ම එකතු වෙන්නේ මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා. අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාව මුල සිටම lesson 1 ඉඳන්ම බලන්න කියලා. lesson 1 වලදී මම හොඳටම පැහැදිලි කරනවා මම මෙතෙන්දී කරන්නේ මොකක්ද කියන එක. සරලව කිව්වොත් මම කරන්නේ අපි දන්නවා English TV series, movies, dramas, English cartoons තියෙනවා. ඒ වගේ ඒ conversation එහෙම නැත්නම් dialogues වලින් English phrases එහෙම නැත්නම් අපි වාක්‍ය කාණ්ඩ එහෙම නැත්නම් වාක්‍යයන් English sentences මම ඔයාලට සිංහල තේරුමත් එක්ක කියලා දෙනවා. ඔයාලට තියෙන්නේ ඒව පොතක සටහන් කරගෙන යන්න. මේ වේදී විශාල ප්‍රමාණයක් ඒ විදිහට කියලා දීලා තියෙනවා. ඒව පොතක සටහන් කරගෙන යන්න lesson 1 ඉඳන්ම බලලා. එතකොට ඔයාලට තියෙන්නේ අදාළ තැන්වලදී ඔයාලා කතා කරනකොට ඒ අදාළ phrases නැත්නම් sentences අදාළ තැන්වලදී ඒක ඇප්ලයි කරගන්න. එහෙම කරොත් මේ විදිහට දිගටම ඔයාලා කරගෙන ගියොත් ඔයාලා දන්නේම නැතුව ඉංග්‍රීසි කතා කිරීම හැටියාව අනිවාර්යයෙන්ම ලැබෙනවා කියලා මට 100% විශ්වාසය යුතුව කියන්න පුළුවන්. එහෙනම් අලුත් ක්‍රමයට හරි විදිහට spoken English ඉගෙන ගන්න පාඩම් මාලාවේ 22 වන පාඩම අපි මේ විදිහට පටන් ගමු. හරි. අපි මේ වාක්‍යයන් ටික බලමු. You guys spend way too much time together. ඔයාලා මේ වැඩි කාලයක් එකට ගත කරනවා. ඔයාලා එකට වැඩි කාලයක් ගත කරනවා. You guys spend way too much time together. ඔයාලා එකට වැඩි කාලයක් ගත කරනවා. How could you let this happen? ඔයා කොහොමද මේක වෙන්න ඉඩ දුන්නේ? How could you let this happen? ඔයාලා කොහොමද මේක වෙන්න ඉඩ දුන්නේ? නැත්නම් ඔයා කොහොමද මේක වෙන්න ඉඩ දුන්නේ? How could you let this happen? You think it's easy giving birth to 7 children? question එකක් විදිහට අහන්නේ. You think it's easy giving birth to 7 children? ඔයා හිතනවද ළමයි 7 දෙනෙක්ට උත්පත්තිය දෙන එක ලේසි වැඩක් කියලා? You think it's easy giving birth to 7 children? You think it's easy giving birth to 7 children? ඔයා හිතනවද ළමයි 7 දෙනෙක්ට උත්පත්තිය දෙන එක birth එක දෙන එක ලේසි වැඩක් කියලා? I think we are getting into a weird area here. මම හිතනවා අපි මෙතන අමුතු පැත්තකට යනවා. I think we are getting into a weird area here. මම හිතනවා අපි මෙතන අමුතු පැත්තකට යනවා. ඒක අපි හිතන මොකක් හරි සංවාදයක් කරගෙන ඉන්නකොට conversation එකක් කරනකොට නිකන් topic එකකින් පරිබාහිරව දෙයක් කියාගෙන යනකොට කියන්න පුළුවන් I think we are getting into a weird area here. මම හිතන්නේ අපි මෙතන අමුතු පැත්තකට යනවා. එහෙම කියන්න පුළුවන්. හරි. නැවත බලමු. You guys spend way too much time together. ඔයාලා එකට වැඩි කාලයක් ගත කරනවා. How could you let this happen? කොහොමද ඔයා මේක වෙන්න ඉඩ දුන්නේ? You think it's easy giving birth to 7 children? ඔයා හිතනවද ළමයි 7 දෙනෙක්ට birth එක දෙන එක ලේසි වැඩක් කියලා? I think we are getting into a weird area here. මම හිතන්නේ අපි මෙතන අමුතු පැත්තකට යනවා. හරි. මේ ටික ලියන්න සිංහල තේරුම. හරි. මේ වාක්‍ය ටික බලමු. Do they wait for me to do this? Do they wait for me to do this? එයාලා මන් එනකන් හිටියද මේක කරන්න? Do they wait for me to do this? එයාලා මන් එනකන් හිටියද මේක කරන්න? Do you think he's doing any better than he was this morning? ඔයා හිතනවද ඔහු අද උදේට වඩා මේ හොඳින් ඉන්නවා කියලා ඔයා හිතනවද? Do you think he's doing any better than he was this morning? ඔහු අද උදේ හිටියට වඩා හොඳින් ඉන්නවා කියලා ඔයා හිතනවද? How would I know? I wasn't here. I wasn't here. How would I know? I wasn't here. කොහොමද මම දන්නේ? මම මෙතන හිටියේ නෑනේ. How would I know? කොහොමද මම දන්නේ? I wasn't here. මම මෙතන හිටියේ නෑ. How would I know? I wasn't here. කොහොමද මම දන්නේ? මම මෙතන හිටියේ නෑ. I don't know if you notice. මම දන්නේ නෑ. I don't know if you notice. මම දන්නේ ඔයා මේ දැනගත්තද කියලා, notice කරගත්තද කියලා. නමුත් but he had drunk. ඔහු බීලා හිටියේ. I don't know if you notice. මම දන්නේ ඔයා මේ notice කරගත්තද කියලා, ඔයා දැනගත්ත කියලා. නමුත් එයා බීලා හිටියේ. but he had drunk. හරි. ආයි බලමු. Do they wait for me to do this? එයාලා මන් එනකන් හිටියද මේක කරන්න? Do you think he's doing any better? ඔයා හිතනවද
Do you think he's doing any better than he was this morning? ඔයා හිතනවද ඔහු අද උදේ හිටියට වඩා හොඳින් ඉන්නවා කියලා? How would I know? I wasn't here. කොහොමද මම දන්නේ? මම මෙතන හිටියේ නැහැ. I don't know if you noticed, but he had drunk. මම දන්නේ නැහැ ඔයා මේක notice කරගත්තද කියලා. හැබැයි එයා බීලා හිටියේ. හරි. මේක ලියාගන්න සිංහල තේරුම. හරි. මේ වාක්‍ය ටිකක් බලමු. I spent the entire day with you. Why didn't you tell me? I spent the entire day with you. Why didn't you tell me? I spent the entire day with you. Why didn't you tell me? මම සම්පූර්ණ දවසම ඔයා එක්ක ගත කළා. ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? Why didn't you tell me? මම සම්පූර්ණ දවස ඔයා එක්ක ගත කළා. ඇයි ඔයා මට කිව්වේ නැත්තේ? I spent the entire day with you. Why didn't you tell me? You are lucky I caught them. Who knows what would have happened? ඔයා වාසනාවන්තයි මට වුණ අහුණ එක ගැන. කවුද දන්නේ මොනව වෙයිද කියලා? මොනව වෙන්න තිබුණද කියලා? You are lucky I caught them. Who knows what would have happened? කවුද දන්නේ මොනව වෙන්න තිබුණද කියලා? I am mad at you for not telling me. මම ඔයා එක්ක තරහයි මට නොකිව් එක ගැන. I am mad at you for not telling me. මට නොකිව්වට මං ඔයා එක්ක තරහයි. Here's a picture of my mother and father on their wedding day. මේ තියෙන්නේ here's a picture. මේ තියෙන්නේ පින්තූරයක් මගේ අම්මගේ තාත්තගේ එයාලගේ wedding day එකේදී මංගල දවසේ ගත්ත පින්තූරයක්. මේ තියෙන්නේ. හරි. I spent the entire day with you. Why didn't you tell me? මම සම්පූර්ණ දවසම ඔයා එක්ක ගත කරා. ඇයි මට කිව්වේ නැත්තේ? You are lucky I caught them. Who knows what would have happened? ඔයා වාසනාවන්තයි මට වුණ අහුණ එක ගැන. කවුද දන්නේ මොනව වෙන්න තිබුණද කියලා? I am mad at you for not telling me. මට නොකිව් එක ගැන මම ඔයා එක්ක තරහෙන් ඉන්නේ. Here's a picture of my mother and father on their wedding day. මේ තියෙන්නේ මගේ අම්මගේ තාත්තගේ පින්තූරයක්. wedding දවසේ යාළුගේ wedding day එකේදී ගත්ත. මේ තියෙන්නේ. හරි. ලියන්න සිංහල තේරුම එක. හරි. මේ වාක්‍ය ටිකත් බලමු. I cannot believe we are having this conversation. මට විශ්වාස කරන්න බෑ අපි මේ සංවාදය කරනවා කියලා. හිතන නවත්තලා මේ කතා කරන්න නැතුව හිටපු දෙයක් ආපහු කතා කරන්න ගත්තාම උන්ට කියන්න පුළුවන් මට විශ්වාස කරන්න බෑ අපි මේ කතාව ආයෙ කරනවා කියලා. I cannot believe we are having this conversation. මට විශ්වාස කරන්න බෑ අපි මේ සංවාදයේ මේ conversation එක කරනවා කියලා. ඊළඟ එක if she always behaves like this, why don't you say something? If she always behaves like this, ඇය නිරන්තරයෙන්ම හැමතිස්සෙම මේ විදිහට හැසිරෙනවා නම් why don't you say something? ඇයි ඔයා ඒ ගැන මොකක්ද කියන්නේ නැත්තේ? Why don't you say something? ඇයි ඔයා ඒ ගැන මොකක්ද කියන්නේ නැත්තේ? If she always behaves like this, why don't you say something? ඇය නිතරම මේ විදිහට හැසිරෙනවා නම් ඇයි ඔයා මොකක්ද කියන්නේ නැත්තේ? You are not going to tell her how you feel. You are not going to tell her how you feel. මේක question එකක් විදිහට අහන්නේ. මේක question එකක් විදිහට අහන්නේ. You are not going to tell her how you feel. ඔයා ඒට කියන්නේ නැද්ද? ඔයාට දැනෙන්නේ කොහොමද කියලා ඔයා ඒට කියන්නේ නැද්ද? ඔයාට දැනෙන්නේ කොහොමද කියලා ඔයා ඒට කියන්නේ නැද්ද? What do you want me to say? මොනවද ඕන ඔයාට මම කියන්න? මොනවද මම කියන්න ඕන? What do you want me to say? මොනවද ඕන ඔයාට මම කියන්න? What do you want me to say? මොනවද ඕන ඔයාට මම කියන්න? What do you want me to say? I cannot believe we are having this conversation. මට විශ්වාස කරන්න බෑ අපි මේ සංවාදයේ මේ conversation එක කරනවා කියලා. If she always behaves like this, why don't you say something? ඇය මේ විදිහට නිතරම හැසිරෙනවා නම් ඇයි ඔයා මොකුත් කියන්නේ නැත්තේ? You are not going to tell her how you feel. ඔයා ඒට කියන්නේ නැද්ද ඔයාට දැනෙන්නේ කොහොමද කියලා? What do you want me to say? මොනවද ඕන මම කියන්න? මොනවද ඔයාට ඕන මම කියන්න? හරි. මේක ලියන්න සිංහල තේරුම. හරි. අද දවසේ අවසාන වාක්‍ය ටික අපි බලමු. I don't even know how it happened.
I don't even know how it happened. මම වත් දන්නේ නැහැ ඒක කොහොමද උනේ කියලා. I don't even know how it happened. මම දන්නේ නැහැ ඒක කොහොමද උනේ කියලා. I promise it will never happen again. මම පොරොන්දු වෙනවා ඒක ආයේ කවදාවත් වෙන්නේ නැහැ කියලා. I want your absolute honest opinion. I want your absolute honest opinion. ඒ කියන්නේ මට ඔයාලගේ ඇත්තම අවංක අදහස ඕන. මට ඔයාලගේ ඇත්තම අවංක අදහස ඕන. I want your absolute honest opinion. What do you want me to with? What do you want me to do with? What do you want me to do with a dozen lasagna? dozen කියන්නේ දුසිමක් කියන එක. දුසිමකට 12ක්යි තියෙනවනේ. a dozen lasagnas. එතකොට what do you want me to do with a dozen lasagnas? ඒ කියන්නේ මොනවද ඕන ඔයාට මම කරන්න මේ ලසඤ්ඤ දුසිමත් එක්ක? මේ ලසඤ්ඤ දුසිමත් එක්ක මොනවද කරන්න ඕන ඔයාට? මොනවද ඔයාට ඕන මම කරන්න මේ ලසඤ්ඤ දුසිමත් එක්ක? I don't even know how it happened. මමවත් දන්නේ ඒක කොහොමද උනේ කියලා. I promise it will never happen again. මම පොරොන්දු වෙනවා ඒක කවදාවත් වෙන්නේ නැහැ කියලා. I want your absolute honest opinion. මට ඕන ඔයාලගේ ඇත්ත අවංක අදහස. What do you want me to do with a dozen lasagnas? මොනවද ඕන ඔයාට මම කරන්න මේ ලසඤ්ඤ දුසිමත් එක්ක? හරි. ලියාගන්න සිංහල තේරුම එක්ක. හරි. අලුත් ක්‍රමයට හරි විදිහට ස්පෝකන් ඉංග්‍රීසි ඉගෙන ගන්න පාඩම් මාලාවේ 22 වෙනි පාඩම මේ විදිහට අවසන් කරන්න තමයි මම සූදානම් වෙන්නේ. ඉතින් මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. දන්න අයට share කරන්න. මොනවා හරි ගැටලුවක් තියෙනවනම් comment එකක් විදිහට ඉදිරිපත් කරන්න. එහෙම නැත්නම් මගේ learn english with harsh Facebook page එක තියෙනවා. ඒ page එකට DM message එකක් දාන්න පුළුවන්. ඒ වගේමයි මම බොහොම ආදරෙන් ඉල්ලා සිටිනවා lesson 1 ඉදම මුලින්දම බලලා ඒක ලස්සනට පොතක maintain කරගෙන යන්න. අනිවාර්යයෙන්ම ඔයාලට වැදගත් වෙන ඉංග්‍රීසි කතාවෙදී වැදගත් වෙන වාක්‍යයන් තමයි මම කතා කරන්නේ. සරල වාක්‍ය ඉඳන් සංකීර්ණ වාක්‍ය දක්වා ඒවා අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. මේ වෙනකොටත් ඒ තියෙන මම දැනට කියලා දීපු වාක්‍යයන් වාක්‍ය ඛණ්ඩ ඇසුරෙන් ඔයාලට යම් මට්ටමක කතා කිරීමේ හැකියාව අනිවාර්යයෙන්ම ලැබිලා තියෙන්න ඕන. ඉතින් ඉදිරියටත් මේ විදිහට මාත් එක්ක එකතු වෙලා ඉන්න අනිවාර්යයෙන්ම මම 100% විශ්වාසයෙන් කියනවා මේ විදිහට කරගෙන ගියොත් ඔයාලට අනිවාර්යයෙන්ම ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ලැබෙනවා. හරි. එහෙනම් අපි නැවත අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ස්තුතියි.